さん、こんにちは。お元気ですか？キスナ日本学校のチャマル先生です。よろしくお願いします。අප ආයතනයේ මෙම සතියේ 19 වෙනිදා බ්‍රහස්පතින්දා නව පන්ති ආරම්භ වෙනවා. මීගමු පාරේ තිබෙන අපේ නව කිසුන ආයතනයේ සෑම දෙනාම උදේ 10ට ආරම්භක සම්මන්ත්‍රණයක් පැවැත්වෙනවා. එම සම්මන්ත්‍රණයට සෑම දෙනාම සහභාගී වන මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. එම සම්මන්ත්‍රණයේදී ජපානයට යන්න බලාපොරොත්තු වෙන ශිෂ්‍ය වීසාවකින්, ඒ කියන්නේ ස්ටුඩන්ට් වීසා වලින් අර්ධකාලීන රැකියාවක් සමග ජපානට යන්න බලාපොරොත්තු වෙන සෑම දෙනාම සහ රැකියාවල් වලට යන්න බලාපොරොත්තු වෙන SSW යන්න බලාපොරොත්තු වෙන සෑම දෙනාම පැමිණෙන මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔය කට්ටියට මුල සිට සරලව අපි ජපන් භාෂාව උගන්වනවා N5 විභාගය සඳහා NAT, JLPT, JFT ඔය ඕනෑම විභාගයක් සඳහා අපි ජපන් භාෂාව උගන්වනවා. ඉන්පසුව ඔබ සැමටම ශිෂ්‍ය වීසා එකෙන් ජපානයට යන්න අවස්ථාවක් ලබා දෙනවා. කැමති සෑම දෙනාටම අපි එයත් මාර්ග උපදේශනය හරියට අපි ජපානයට ඔය කට්ටියව යොමු කරනවා. එහෙනම් මෙම සතියේ 19 වෙනි බ්‍රහස්පතින්දා උදේ 10ට ආරම්භක සම්මන්ත්‍රණයේදී හමු වෙන්න හැමෝටම බලාපොරොත්තු වෙන් ඉන්න සෑම දෙනාම ආරම්භක සම්මන්ත්‍රණයට පැමිණෙයි කියලා. සයනාරා.